කොහොමද යාළුවනේ ඔයාට? ඉතින් මං ඔයාට අද ගෙනාව වෙනස් වීඩියෝ එකක්. ඉතින් මම අද ගියා මෙන්න මෙයාව හම්බෙන්න. අපේ මාෂිව හම්බෙන්න. මාෂිව හම්බෙන්න ගිහිල්ලා මං අපේ channel එක ගැනයි මගේ මහන ඇඳුම් පිළිබඳවයි මං එයාට පොඩි විස්තරයක් කියලා මම කිව්වා මං එයාට ලස්සන ගවුමක් නිර්මාණය කරලා දෙන්නම් කියලා. ඉතින් එයාට මෙන්න මේ විදිහේ ගවුමක් මහන්න ඕනි කිව්වට පස්සේ මම එයාට මේ විදිහේ ලස්සන ගවුමක් නිර්මාණය කරගන්න measurement ගන්න වැඩේට ගියා. දැන් මම මේ measurement ගන්න ගමන් එයාගේ. ඉතින් ඔයාලට පුළුවන් මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන් හිටියොත් අපි මෙයාට මෙහුව ගවුමේ පැටර්න් එක හැදුවේ කොහොමද ඊට පස්සේ අපි ඇඳුම කපා ගත්තේ මහ ගත්තේ කොහොමද කියලා මේ සේරම බලා ගන්න. ඉතින් ඔයා මගේ වීඩියෝ එක ඉවර වෙනකම් බලන් ඉඳලා මේ වගේ ලස්සන ගවුමක් ඔයාටත් මහ ගන්න නිර්මාණය කරගන්න පුළුවන් වේවි. ඉතින් ඔයා මාත් එක්ක දිගටම රැඳී ඉන්න මගේ බේසික් වීඩියෝ එක බැලුවේ නැත්නම් ඒ වීඩියෝ එක බලලා ඔයාට සරලන විදිහේ පැටර්න් එක හදාගෙන මාත් එක්ක ඇඳුම් නිර්මාණය කරන්න එකතු වෙන්න. ඔයා මතක ඇතුව මගේ channel එක subscribe කරලා මට comment එකක් දාන්න, like එකක් දාන්න, මගේ වීඩියෝ share කරන්න. ඉතින් ඔයාට මම ආරාධනා කරනවා මාත් එක්ක දිගටම රැඳී සිටින්න. දැන් අපි බලමු මේ ගවුම කොහොමද අපේ ඩිසයින් එක හදාගෙන තියෙන්නේ කියලා. මම ගත්ත මෙෂර්මන්ට් වලට අනුව තමයි මම මේ මූලික පතුරුම මේ විදිහට ඇඳගත්තේ. ඉන රේඛාවේ මෙෂර්මන්ට් එක ලකුණු කරලා පපු රේඛාවේ අපේ මෙෂර්මන්ට් එක ලකුණු කරලා මේ විදිහට මම මේ මෙෂර්මන්ට් යොදාගෙන අපේ බේසික් එක හදන විදිහට මූලික පතුරන මේ විදිහට හදාගෙන තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඔයාගේ බේසික් පැටර්න් එක නැත්තම් ඔයාගේ මෙෂර්මන්ට් යොදාගෙන මේ විදිහට මුලින්ම බේසික් එක අපේ කොලේ ඇඳගෙන ඉන්න. ඊට පස්සේ අපි ඒකට කොහොමද අපේ මේ ඩිසයින් එක හදාගන්නේ කියලා බලමු. මුලින්ම මම කර ගැඹුර ගණනය කරගත්ත අඟල් 6ක ප්‍රමාණයක් එන්න එක මේ විදිහට මම අඟල් 6ක ප්‍රමාණය ලකුණු කරගෙන ඒ හරහා තිරස් රේඛාවක් ඇඳ ගන්නවා. ඔයාට ඔයා කර ගැඹුර කොච්චර ප්‍රමාණයක්ද ගන්නෙ ඒ ප්‍රමාණය මෙන්න මේ විදිහට තිරස් රේඛාවකින් ලකුණු කරගන්න පුළුවන් අපේ මේ මූලික පතුරමේ. මේක ඔයාට ඔයාගේ බේසික් පැටර්න් එක තියෙනවා නම් ඒක මේ විදිහට කොලයක ඇඳගෙන එන්න එකේ මේ විදිහට වෙනස් කීම් සිදු කරලා ඔයාට පුළුවන් මේ පැටර්න් එක හදා ගන්න. දැන් අපේ කර ගැඹුර අපි ලකුණු කරගත්ත අපේ කර ගැඹුර රේඛාවේ අපි කර ගැඹුර කොච්චරද ගත්තේ ඒකේ වට ප්‍රමාණය අපි ලකුණු කරගන්න ඕන. ඒකත් අපි මෙෂර්මන්ට් එක අනුව බෙදාගෙන අපි ඒකට බුරුලක් එකතු කරන්නේ නැහැ. එන්න ඒක මම මේ විදිහට ඒ තිරස් රේඛාවේ ලකුණු කරගත්තා. අපි මේක අත්කට පොඩ්ඩක් වෙනස් කරගන්න ඕන. මම මෙතන අත් කිහිලිකට අඟල් කාලක් විතර උඩට උස්ස ගන්නවා. ඊට පස්සේ අපේ ආම් හෝල් එක අපි ආපහු සරයක් අලුතෙන් ඇඳ ගන්නවා. මෙන්න මේ විදිහට අපි අර ගත්ත පොයින්ට් එක හරහා දැන් අපි උඩට ඉස්සුව ප්‍රමාණය හරහා මෙන්න මේ විදිහට අලුතෙන් අත් කෙහෙලි කඩ නිර්මාණය කරගන්නවා. ඉතින් ඔයාට පුළුවන් ඒ වෙනස් සීම කරගන්න. නැත්තම් අපේ අත් කෙහෙලි කඩ කැපිලා වැඩි වෙනවා. නැත්තම් එතනින් බුරුලක් එනවා. ඒ නිසා හරියට ඔයා මේ අත් කෙහෙලි කඩ නිර්මාණය කරගන්න ඕන. අපි මේක පටිසඳහා ගවුමක් නෙමහලා තියෙන්නේ. නැත්තම් අපිට මේක වෙනස් සීමකට සිදු වෙනවා. ඉතින් දැන් මේ විදිහට අපි අපේ ඉදිරිපස පළුව මෙන්න මේ ආකාරයෙන් තමයි නිර්මාණය කරගත්තේ. අපි මේකට ඩාට් එක යොදාගෙන තියෙනවා. ඔයත් අනිවාර්යයෙන්ම ඩාට් එකක් යොදා ගන්න. එතකොට අපේ ගවුම හැඩයි. අඟල් 4ක ඩාට් එක උස අරන් තියෙනවා. අඟලක ප්‍රමාණය මම මේ මූලික පතුරුමට මේ අඟල්ක ප්‍රමාණය වැඩියෙන් දීලා තියෙන්නේ. එන්න ඒක මෙන්න මේ විදිහට දැන් මම මූලික පතුරුම අඳාගත්ත ඉදිරිපස පළුව මෙන්න මේ ආකාරයට තමයි නිර්මාණය කරගත්තේ. දැන් අපි ඇඳගත්ත ඉදිරිපස පළුව අරන් මේ විදිහට පිටිපස පළුව සකස් කරගන්න මේ කොලයක මේ විදිහට ඇඳගත්තා. අපි ඒකට පිටිපස පළුව ඩාට් එක යොදාගෙන නැහැ. ඒ නිසා අපි ඩාට් එක මෙතනින් අනිවාර්යයෙන්ම ඉවත් කරගන්න ඕන.
අපේ ඉදිරිපස පළුවේ තමයි අපි වෙනස් කරේ. ඒක ආරම් මෙහෙම ඇඳගෙන අපි ඩාට් එකක් යොදා ගන්න හැ ඉදිරිපස පළුවට. එන්නේ නිසා අපි ඩාට් එක මේ විදිහට අයින් කරගමු මුලින්ම. නැත්තම් වාට එක ඉදිරිපස පළුව අරන් අඳිද්දී ඩාට් එක අමතක වෙයි. ඒ නිසා මුලින්ම පැටර්න් එක ඇඳගෙන ඊට පස්සේ අපේ ඩාට් එකට අපි තිබ්බ කොටස මේ විදිහට ඉවත් කර ගන්න. ඊට පස්සේ බලමු අපි පිටිපස්ස කොහොමද අපි හදාගෙන තියෙන්නේ කියලා. අපි පිටිපස්සට පටියක් යොදාගෙන තියෙන අපි කර ගැඹුරු ගොඩක් අරන් තියෙනවා පහළට. අපි කොටස් 3කට ප්‍රින්සස් ලයින් වගේ කොටස් 3කට අපි මේක කට් කරගෙන තියෙනවා. ඉතින් බලමු අපි ඒක කොහොමද අපේ පිටිපස්ස පළුවේ අපි වෙනස් කිරීම කරගෙන තියෙන්නේ කියලා. දැන් මුලින්ම මේ විදිහට ඩාට් එක අයින් කරගත්තා. ඊට පස්සේ අපි ඔයාගේ කර ගණනය කරගන්න ඔයාට කොච්චර ප්‍රමාණයක් කර ගැඹුර අවශ්‍ය වෙනවද කියලා. ඒක මුලින්ම ඉන රේඛාවේ ඉඳන් අපිට පුළුවන් කර ගැඹුර කොච්චරක් ගෙනවද කියලා අපි ගත්ත ප්‍රමාණය මාක් කරගන්න. මම අඟල් 6ක ප්‍රමාණයක් තමයි ඉන රේඛාවේ ඉඳන් ගත්තේ. ඉතින් ඒක මම මෙන්න මේ විදිහට ලකුණු කරගත්ත පිටිපස්ස පළුවේ ඒ හරහා තිරස් රේඛාවක් මුලින්ම ඇඳ ගන්නවා. මෙන්න මේ ආකාරයට. දැන් ඔයාටත් පුළුවන් මේ ආකාරයට තිරස් රේඛාවක් ඇඳගෙන මේ විදිහට ඒක ඔයාට කර ඔයා කොච්චර ප්‍රමාණයක්ද ගන්න කියලා ඔයාගේ කැමැත්ත අනුව ඒක පුළුවන්. ඊට පස්සේ අපි ඉන රේඛාවේ ඉඳන් අඟල් 4ක ප්‍රමාණයක් ලකුණු කරලා මේක අපි කිව්වා කොටස් 3කට අපි හදාගෙන තියෙන්නේ කියලා. මේ අඟල් 4ක ප්‍රමාණය මීඩියම් ලාර්ජ් ප්‍රමාණයකට ප්‍රමාණවත් වෙනවා. ඊට වඩා ලොකු සයිස් එකක් ඔයා මහනවා නම් ඒක ඔයා ගණනය කරලා ඒක වෙනස් කිරීමක් කරගන්න සිද්ධ වෙනවා. දැන් මෙන්න මේ විදිහට තමයි අපේ පිටිපස්ස කොටස් 3 එන්නේ. අපි ඒකට පටියක් අල්ලගෙන තියෙනවා, පටියක් ගැට ගහගෙන තියෙනවා. දැන් මෙන්න මේ විදිහට අපේ ඉන්න උඩ අපේ අත් කිහිලි කට කෙලවරේ ඉඳන් මෙන්න මේක මේ ආකාරයට ෂේප් කරගන්න ඕන. නැත්නම් අපිට මහද්දී අපිට මහ ගන්න බෑ. මේ විදිහට පොඩි කර්ව් එකක් දාන්න වෙනවා. මෙන්න මේ ආකාරයට අත් කිහිලි කට කෙලවරේ ඉඳන් ඔයාලට මෙන්න මේ විදිහට කර්ව් ෂේප් එකක් ඇඳ ගන්න පුළුවන්. දැන් මේක අපි කපා ගමු. අපි මේක කපාගෙන කොටස් 3කට වෙන් කරගෙන අපි මේකට මැහුම් වාසි තියා ගන්න ඕන. මෙන්න මේ විදිහට තමයි අපේ කැපෙන්නේ. පිටිපස්ස පළුව මෙන්න මේ ආකාරයට තමයි තියෙන්නේ. මෙන්න මේ විදිහට එහා පැත්තේ තියෙන පොයින්ට් එකක් ලකුණු කරගෙන ඒ හරහත් රේඛාවක් ඇඳගෙන අපි මේක 1 2 3 කියලා කොටස් 3ට නම් කරගෙන මෙන්න මේ විදිහට කපා ගන්නවා. ඊට පස්සේ ඔයා මේකට මැහුම් වාසි තියාගන්න ඕන. මැහුම් වාසි අඟල් භාගයක් විතර අපි තියාගත්තා නම් හරි. මෙන්න මේ විදිහට තමයි මම මැහුම් වාසි තියාගෙන පිටිපස්ස පළුව සකස් කර තියෙන්නේ. ඉදිරිපස්ස පළුව ඩාට් එක යොදාගෙන පිටිපස්ස පළුවට මේ පැත්තට මැහුම් වාසි අඟල් භාගෙ තියාගන්න, මේ පැත්තටත් භාගෙ තියාගෙන, මේ පැත්තටත් භාගයක් තියාගෙන මෙන්න මේ විදිහට පිටිපස්ස කොටස් තුනක් සකස් කරගන්න. ඔයාලට හරිම ලේසි මේ පැටර්න් එක හදා ගන්න. ඉතින් අපි බලමු ඊට පස්සේ කොහොමද මේකේ ඉදිරි කොටස් ටික අපි මහගෙන තියෙන්නේ කියලා. අපි දැන් බලමු මේ ගවුම නිර්මාණය කරගෙන අපි අවසానයි. දැන් කොහොමද අපි මේක මහගන්නේ කියලා. මම මේ සඳහා යාර 2කමාරක් මේ රෙදි කොටසෙන් අරන් තියෙනවා. ඔයාලා දිග ගවුමක් මහන්න ඒ වගේ ප්‍රමාණයක් යයි. අපි මේකට අත් යොදාගෙන නැහැ. ඒ නිසා අපිට යාර 2කමාරේ මේ ගවුම මහගන්න පුළුවන්. ඉතින් මම මේ විදිහට මුලින්ම ඉදිරිපස පළුවේ ඩාට් ටික මහගත්ත මුලින්ම. අපි ඉදිරිපස පළුවේ ඩාට් යොදාගත්තා. ඉතින් අපි ඒක මේ විදිහට මුලින්ම මහගෙන නිමා කර ගන්නවා. මම ලයිනින් සඳහාත් මේ රෙද්දෙන්ම තමයි යොදාගෙන තියෙන්නේ. ඔයාලට පුළුවන් මේ රෙදි කොටස් තියෙනවා නම් ඒකෙම ලයිනින් එකත් යොදා ගන්න. දැන් මේ විදිහට අඟලක ප්‍රමාණයකින් මහගත්ත පටි කොටස් දෙක තියෙනවා. පටි අපි දිග ගණනය කරන්න ඕන. ඔයාගේ පැටර්න් එකෙන් පුළුවන් අපිට දිග ගණනය කරගෙන අපේ ඉදිරිපස පළුව අපි කර ගැඹුර කොච්චරද කපාගත්තේ ඒ ප්‍රමාණය පිටිපස පළුවයි ගණනය කරලා තමයි ඉදිරිපස අපි මේ පටිය දිග තීරණය කරගන්නේ. ඉස්සරවම පටිය මේ විදිහට තියාගෙන අපි ඉදිරිපස පළුවට මුලින්ම ටැග් කර ගන්නවා.
මෙන්න මේ විදිහට පටි කොටස් දෙක මේ පටි කොටස් දෙක මහගෙන තියෙන මම අඟලක ප්‍රමාණයක් අරන් ඒක දෙකට නමාගෙන තමා මහගෙන මේ විදිහට පටි සකස් කරගත්තේ. ඒකල්ලා මේකේ උස තීරණය කරගන්න ඕන ඔයාගේ පැටර්න් එක අනුව. දැන් මේ විදිහට පටි දෙක ටැග් කරගත්තා. ඊට පස්සේ මම ලයිනින් එක මෙන්න මේ විදිහට ලයිනින් එක හොඳ පිට නෙමෙයි අනිත් පිටට තියාගෙන මෙන්න මේ විදිහට අපේ කර අපි විනිශ් කරගන්න ඕන. මේ විදිහට මහගෙන යනවා. ඉතින් ඔයාලට පුළුවන් ඉදිරිපස පළුවට ලයිනින් එක රෙදි කොටසෙන්ම කපා ගන්න නැත්නම් වෙන රෙදි කොටසකින් කපාගෙන ඒකට අපේ ගැලපෙන රෙද්දට ගැලපෙන රෙදි කොටසකින් කපාගෙන මේ විදිහට ඉදිරිපස පළුව අපේ මහගෙන නිමා කරගන්න. අපි දැන් බලමු අපේ පිටිපස්ස පළුව කොහොමද අපි මහගෙන තියෙන්නේ කියලා. මෙන්න මේ විදිහට අපි කොටස් තුන ගන්නවා. මම පිටිපස්සට ගන්න පටි දෙක මෙන්න මේ විදිහට අඟල් දෙකක් හිටින්න මහගෙන තියෙනවා. ඔයාට පිටිපස්ස පටි ඔයා ගන්න ප්‍රමාණයට අනුව මේ විදිහට පටි දෙකක් සකස් කරගන්න. ඉතින් අපි කොහොමද මේ පටි දෙක අල්ලගෙන පිටිපස්ස මහගන්නේ කියලා අපි දැන් බලමු. දැන් මෙන්න මේ විදිහට අපි සයිඩ් එකේ පැත්තක් අරගෙන අඟල් භාගයක් විතර උඩට හිටින්න ඉනරේඛාවේ ඉඳන් අපි පටිය මෙන්න මේ විදිහට තියාගන්නවා. ඊට පස්සේ පටිය අපි ටැග් කරගමු මුලින්ම. අපි සයිඩ් මැද කොටස නෙමෙයි අපි සයිඩ් එක අරන් මේ විදිහට අඟල් භාගයක් විතර ප්‍රමාණයක් හිටින්න උඩට තියාගෙන මෙන්න මේ විදිහට ඔයාලට තේරෙනවා මේ පටිය මේ විදිහට දෙපැත්තටම අපි ටැග් කරගෙන ඉමු. මෙන්න මේ විදිහට තමයි අපි ටැග් කරගෙන ඉන්නේ. ඊට පස්සේ පටි දෙක අල්ලලා ටැග් කරගෙන තමයි අපි ඉතිරි කොටස් ටික සම්බන්ධ කරගන්නේ. දැන් අපි පටිය මහගෙන ඉවරයි. ඊට පස්සේ අපිට පුළුවන් මේ මැද කොටස මෙන්න මේ ආකාරයට මෙන්න මේ විදිහට හරියට අපේ දෙපැත්ත බලලා අපි ලකුණු කරගමු. මෙන්න මේ විදිහට මැද කොටස එක පැත්තකට අල්ලගන්න. ඊට පස්සේ අපිට පුළුවන් එහා පැත්තට ටැග් කරගෙන මුලින්ම ටැග් කරගන්න ඕන නම් එහෙම කරගෙන නැත්නම් ඔයාලට කෙලින්ම මේ විදිහට අල්ලගෙන යන්න පුළුවන්. දැන් ඔයාලට පේනවා මෙන්න මේ ආකාරයට තමයි අපි පිටිපස්ස පටි දෙක අල්ලගෙන කොටස් තුන අල්ලගෙන මහලා නිමා කරගෙන තියෙන්නේ. දැන් අපි බලමු කොහොමද අපි දැන් ඉදිරිපස පිටිපස්ස පළුවේ දාලා මේ පටියෙන් අපි කොහොමද මේක අල්ලගන්නේ කියලා ගමු. මේ ඉදිරිපස පළුව හොඳ පිටට හරවගෙන ඊට පස්සේ අපේ පිටිපස පළුව තියාගන්න ඕන. ලයිනින් එක කොටස කපා ගන්න ඕන. ලයිනින් කොටස කපාගෙන මෙන්න විදිහ ලයිනින් කොටස තියාගෙන ඊට පස්සේ අපි පටිය ටැග් කරගෙන තියාගන්න ඕන. මෙන්න මේ ආකාරයට. ඔයාලට පේනවා ඉස්සරම අපේ ඉදිරිපස පළුවට පටිය තියාගෙන ඉවර කරගත්තා මහලා. ඊට පස්සේ පිටිපස පළුව අරන් ඒකට ලයිනින් කොටස තියාගෙන ඊට පස්සේ අපේ පටිය කොතෙන් අපි ටැග් වෙන්න ඕන තැන තියාගෙන මෙන්න මේ විදිහට ලයිනින් එක තියාගෙන මේ විදිහට තමයි අපේ පටි දෙක ඉදිරිපස පිටිපස පළුවටයි අල්ලගෙන අල්ලගන්නේ. ඔයාලට පේන්න ඇති මම මේ අල්ලගන්න ආකාරය මෙන්න මේ විදිහට තමයි අපි පටි දෙක අල්ලගත්තේ. ලයිනින් එක තමයි අපි හොඳ නැති නෙමේ අනිත් පැත්ත අපේ තියාගන්නේ. මෙන්න මේ විදිහට තමයි ඔයාලට පේනවා මෙන්න මෙහෙම පටි දෙක අල්ලගත්තට පස්සේ එන්නේ මෙන්න මේ ආකාරයට. ඔයාලට පුළුවන් මේ විදිහට ඔයාගේ පටි දෙකත් නීට් එකට අල්ලගන්න. දැන් අපි ඇඳුම මේ විදිහට පටි දෙක අල්ලගෙන අපි ඉදිරිපස පිටිපස ඇටච් කරගත්තට පස්සේ අපි මේකේ සයිඩ් එක මහගෙන ඉන්නවා. අපි දෙපැත්ත මහගෙන ඉඳිමු. මෙන්න මේ ආකාරයට ඔයගේ සයිඩ් එක ඕලොක් එකේ මහනවා නම් ඕලොක් එකේ ගහගන්න නැත්නම් නෝමල් මැෂිම ගහලා ඕලොක් කරගන්න පුළුවන්. මේ විදිහට දෙපැත්තම මහලා නිමා කරගන්න ඉදිරි පස කොටසේ.
දැන් ඊට පස්සේ අපි ඉදිරිපස්ස කොටස ඒ විදිහට මහලෙ වෙනලා අපි රැලි කරගත්ත සායත් අපි දෙපැත්තම මහගෙන ඉන්නවා. ඊට පස්සේ ඔයාට පුළුවන් අපේ ඉදිරිපස කොටස අපි ඒක කන පිටට තියාගන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් සාය රැලි කරලා දෙපැත්ත මහගෙන ඉවර කළා. ඊට පස්සේ මෙන්න මේ විදිහට පින් ගහගන්න සාය කොටස ඇතුළට යොදාගෙන. මෙන්න මේ ආකාරයට ඉදිරිපස පළුව අපි පිටිපස පළුවයි එක් කරලා අපි මහගෙන දෙපැත්ත සයිඩ් එක ගහගත්තා. ඊට පස්සේ ඒක අනිත් පැත්ත හරවගෙන සාය කොටසත් රැලි කරලා සයිඩ් දෙපැත්ත ගහගෙන නිමා කරගෙන ඊට පස්සේ පුළුවන් ඔයාලට මෙන්න මෙහෙම ඇතුල් පැත්තට දාලා රැලි කරලා පින් ගහගෙන මෙන්න මේ විදිහට ඉන කොටසට අපේ සායේ ඉන කොටස අල්ල ගන්න. මම මෙන්න මේ ආකාරයට තමයි මහගත්තේ. සාය කොටස ඉන්න කොටසට අල්ලගත්තේ මෙන්න මේ ආකාරයට තමයි. ඔයාට පුළුවන් මේ විදිහට එතකොට අපේ ඇඳුම හරි නීට් මෙන්න මේ ආකාරයෙන් මහගන්න. ඔයා මුලින්ම පින් ගහගෙන අපේ රැලි කොටස් බැලන්ස් කරගෙන ඉන්නට සරිලන විදිහට ඊට පස්සේ ඔයාට පුළුවන් මේක මේ විදිහට ලේසියෙන්ම මහගෙන යන්න. ඔයා මතක ඇතුව මගේ channel එක subscribe කරලා මට comment එකක් දාන්න, like එකක් දාන්න, මගේ වීඩියෝ share කරන්න. ඉතින් ඔයාට මම ආරාධනා කරනවා මාත් එක්ක දිගටම රැඳී සිටින්න.